පින්වතුනි අපි දැන් අපි ගොඩක් අධ්‍යයනය කරනවා මේ දේවල්. දැන් අපේ මෛත්‍රී හාමුදුරුවෝ ඉන්නේ. අපේ සුදු හාමුදුරුවෝ. දැන් අපිට එකක් කියා ගන්න බෑ. අපේ මෛත්‍රී හාමුදුරුවෝ ඉන්නේ. හරිද? එතකොට උන්වහන්සේ කතෝලික ආගම අදහගෙන ජීවත් වෙච්ච මිනිසෙක්නේ. ඒතර උන්වහන්සේ බුදුදහම අහගත්තට පස්සේ බුදුදහම ගැන පැහැදිලා උන්වහන්සේ දැන් අද අපි ගාව පැවිදිලා ඉන්නවා. උන්වහන්සේගේ පවුලේ පිරිස පිටුදුනේ අම්මලා තාත්තලාගේ ඉඳන් බොහොම හොඳ ආభాසයක් හම්බෙලා තිනවා ඒ ආගම පැත්තෙන්. ඉතින් උන්වහන්සේ ගොඩාක් ඔය බයිබලෙ එහෙම අධ්‍යයනය කරලා හිටපු කෙනෙක් නිසා මම උන්වහන්සේගෙන් ඉල්ලුවා මාව උන්වහන්සේගේ ගෝලයා කරගන්න කියලා. උන්වහන්සේ පැවිදිච්ච දවස් ඉඳන් උන්වහන්සේ මට බයිබල් පන්තියක් කරනවා. බයිබලයේ තියෙන කරුණු කාරණා වෙන උන්වහන්සේ අපිට කියලා දෙනවා. ඒ කියලා දෙන කරුණු කාරණා ඔස්සේ පිටුදුනේ අපි දකිනවා සත්‍ය. මොකද දවසක පින්වතුනි මිනිසුන්ට බයිබලෙන් නිවන් දකින්න හැටි අපි කියලා දෙන්න වෙනවා. ඒ මිනිසුන්ට කියලා හරියන්නේ නැහැ බයිබලයේ කියන දේවල් වැරදි කියලා. මොකද බයිබලයේ කියන දේවල් වැරදි නෑ. එහෙම බැලුවොත් ඉන්නේ බුදුදහමත් වැරදි. දැන් ඔබ මැරිලා ඉපදෙනවා කියලා කිව්වොත් හරිද වැරදිද? ඒක වැඩි. ඔබ බලන කෝණය අනුව ඒකේ උත්තරේ වෙනස් වෙනවා. මොකද ඔබෙක් නෑ නේද මැරිලා ඉපදෙන්නේ. එහෙනම් එහෙම ගත්තොත් වැරදි. නමුත් ද්විමානිකව ගත්තොත් මැරිලා ඉපදෙනවා කියලා ගත්තොත් හරි. එහෙනම් දැක්කද බලන කෝණය අනුව වෙනස් වෙනවනේ. ඒ කියන්නේ ඔබ ගාව යතුරු තියෙනවා නම් පින්වතුනි කොයි දේ තුලත් ඔබට පුළුවන් සත්‍ය දකින්න. ඉතින් මේ බයිබලයේ තියෙන යම් කාරණාවක් ඔබ දෙවියන් වහන්සේ වදහන මිනිසෙක් විදිහට කරන්න තියෙන පින්වතුනි දෙවියන් වහන්සේට ඔබව බාර වෙන්න කියලා. Surrender to God. දෙවියන් වහන්සේට බාර වෙන්න. ඔබ දෙවියන් වහන්සේගේ දරුවෙක් විදිහට බාර වෙන්න. බාර වුණාට පස්සේ ඔබට කරන්න දෙයක් නැහැ. දෙවියන් වහන්සේ ඔබව සතුටින් තියාවි. හරියට හරි. වැරදිද? හරි. දැන් ඔබ එහෙම කොහොමද වෙන්නේ? බුදුහාඳුර කියලා තියෙන දෙවියන් යදින්න එපා. කඳු හෙල් පර්වතය යදින්න එපා. තිසරණේ සරණ ගිහිල්ලා හොඳ උපාසකෙක් වෙලා නිවන් දකින්න කියලානේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරන. දෙවියන් පස්සේ යන්න කියලා බුදුහාඳුර දේශනා කළා නෑනේ. ඔය ඔබ කතා කරන්නේ වෙන මානෙකින්. අපි දැක්කනම් පින්තුනේ මේ දෙවියන් වහන්සේ කියලා කියන්නේ විපාක ශක්තියට කියලා. එහෙනම් දැන් මම ඔබට චුට්ටට කලින් පැහැදිලි කරලා දුන්නේ පින්තුනේ ඔබට බෑ කවදාකවත් ඔබව සතුටින් තියන්න. සතුටින් ඔබව හිටවන එක, සතුටින් ඔබව පිහිටවන එක විපාක ශක්තියට විතරයි කරන්න පුළුවන්. මොකද සතුට කියලා කියන්නේ නිවනට, නිවන කියලා කියන්නේ රූපයට, වේදනාවට, සංඥාවට, සංකාරයට, විඥාණයට. විපාක ශක්තියෙන් හැරෙන ඔන්න ඔය පංචස්කන්ධය ඔබ පුළුවන් නම් හොයලා දෙන්න. ඔබට පුළුවන් ද හිත ඇතුලේ රූපයක් හදන්න විපාකයට ආවේ නැත්තම්? පුළුවන්ද කරන්න? පුළුවන්ද? බෑ. විපාකයට ආපු නැති වේදනාවක් ඔබට පුළුවන් ද ඇතුලෙන් හදාගන්න? පුළුවන්ද? බෑ පින්තුනේ. හැබැයි විපාකයට එන්නේ නැති උපාදානයක් හදන්න පුළුවන් නේද ඔබට? ඒක කරන්නේ අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන්. ඒක විපාකයට එන එකක් නෙමෙයි. ඒක තමයි කර්ම කොටස. ඒක ඔබ ඇතුලෙන් කරගන්න එකක්. එහෙනම් බෙදෙනේ ඔබ උපාදානය කරගත්තොත් එහෙම අනිවාර්යෙන් ඔය මොකද්ද හැදුවේ? සතුටද? නෑ දුක. දැක්කද? ඔබ යමක් කරන්න ගියොත් එහෙම දෙවියන් වහන්සේට බාර වෙන්නේ නැතුව විපාකයට බාර වෙන්නේ නැතුව ඔබ යමක් කරගන්න හැදුවොත් පින්වතුනි ඒ කරන හැම වෙලාවකම ඔබට වෙන්නේ දුක් විඳින්නම තමයි. ඕක ලස්සන තියෙනවා අපේ බයිබලේ. ආදම් සහ ඒවා කියලා දෙන්නෙක් ගැන අහලා තියෙනව නේද ඔබ? සමහරට අහලා ඇති. සමහරට අහලා නැතුව ඇති. ඒ පුරාවෘත්තයේ තියෙනවා පින්වතුනි ආදම් සහ ඒවා කියලා කියන්නේ ඇඩම් ඇන් ඊව් කියලා සමහරව අහලා ඇති. පින්වතුනි මේ ලෝකේ දෙවියන් වහන්සේ පළවෙනිටම මවපු මිනිස්සු දෙන්නයි කියලා. මුලින්ම පිරිමියෙක් මැව්වා ආදම් කියලා. ඊට පස්සේ එයාගේ තනියට එයාත් එක්ක තියෙන තරහට නේ? ඒක මං අතින් දාපු කොටස. එයාට නෝනෙක් මැව්වා. දැන් ඕන ආදම් සහ ඒවා කියලා දෙන්නෙක් ඉන්නවා. ඒ දෙන්න හිටියේ පින්නේ පාරාදීසියේ. පැරඩයිස්. ඒ පාරාදීසියේ පින්නේ ලෙඩ රෝග නැහැ, වයසට යන්නේ නැහැ. ඇඟේ එක නූල් පොටක්වත් තිබිලා නැහැ පින්වතුනි. මම කියන්නේ පොතේ තියෙන දේ. සුද්ධ වූ බයිබලයේ තියෙන දේ. හරි? ඇඟේ එක නූල් පොටක්වත් තිබිලා නැහැ. ඒකට හේතුව පින්වතුනි ඒ දෙන්නට කවදාකවත් ලැජ්ජාව කියලා එකක් දැනෙලා නැහැ. මොකද ලැජ්ජ වෙන්න දෙයක් මේ ඇඟෙන් තියෙනවා කියලා ඒගොල්ලෝ හිතුන්නේ නැහැ. හරිද? දැන් ඔබේ ඇඟේ ලැජ්ජ වෙන්න කැලේ තියෙනවද? දැන් එහෙමයි කියලා
හරි බයයි බන කියන්නේ. සමාජය පනවගත්ත දේවල් තියෙනවා පිටින් ලැජ්ජයි කියලා. ඒකයි ඔබට සිද්ධ වෙලා තියෙන පිටින් බෙල්ලෙන් යට ටික ඔක්කොම වහගෙන ඉන්න. නමුත් ඇත්තටම ලැජ්ජ වුණ එකම දෙයක්වත් ඒ කාලේ අදම් සහ ඒවතාව තිබිලා නැහැ ඔය කියන විදිහට. මොකද ඇත්තටම ලැජ්ජ වෙන්න ඕන දේවල් පිටින් එයාට සිද්ධ වුණේ දෙවියන්ට ද්‍රෝහි වුණාට පස්සේ. ඒ කතාවේ තියෙනවා පිටින් සාතන් සර්පෙක් වෙලා ඇවිල්ලා ඒ වගේ ඔළුවට දැම්මලු අදහසක්. මොකද දෙවියන් වහන්සේ මොකද පාරාදීසෙ මැව්වට පස්සේ පිටින් එක ගහක් හැදුවලු. ඇපල් ගහක්. ඒකට කියනවා තහනම් ගහ කියලා. මෙතන ගොඩ පිරිසක් මම මේකේ කතාව දන්නවා ඇති. නොදන්න කට්ටියට දැනගන්නත් එක මම මේ කියන්නේ. ඉතින් මේ පාරාදීසෙ හැම එකක්ම තියෙනවා පිටින් හැම දෙයකම ආඩ්‍යයි පරිපූර්ණයි. හැබැයි එක ගහක් හැදුවලු පිටින් ඒ ගහේ තියෙනවලු ඇපල් ගෙඩියක්. ඒ ඇපල් ගහේ ගෙඩි විතරක් කන්න එපා කියලා දෙවියන් වහන්සේ ආඥාවක් පනවලා තිබ්බලු. ඉතින් දෙන්නම පින්තුන් ඔය ඇපල් ගහේ ගෙඩි කන්න ගියේ නෑ. නමුත් අර සාතන් මොකද කරේ? යක්ෂයා සර්පයාගේ වෙස්යෙන් ඇවිල්ලා ඒ වගේ කනට දැම්ම අදහසක්. ඔය මේ විශ්වයේ තියෙන දැනුම. ඔය දැනුම තමයි දෙවියන් වහන්සේ ගාව තියෙන්නේ. ඔබට නැති දේ ඔන්න ඔච්චරයි. ඔබ ඔන්න ඔය දැනුම ගත්තා නම් ඔබත් දෙවියන් වහන්සේ බවට පත් වෙනවා. පිටින් හරියටම හරිය කියන කතාව. මොකද මේ දෙවියන් වහන්සේ කියලා කියන්නේ දේවල් මවන කෙනා. අපි වනාහි දෙවියන් මවන දෙයින් යැපෙන කෙනා. එකක් කර්මය අනෙක එක විපාකය. මම කියනවා තේරෙනවද දන්නේ නැහැ. එකක් කර්මය අනෙක එක විපාකය වෙනුතුනේ. ඔබේ ලෝකේ මවන්නේ කවුද? ඔබම තමයි. මොකෙන්ද මවන්නේ? අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන්. ඒ කියන්නේ ඔබ දෙවියන් වෙච්ච කල්හි ඔබ ලෝකේ මවන පිරිස බවට පත් වෙනවා. ඔබ දෙවියන්ට සරෙන්ඩර් වුණාම යටත් වුණාම දෙවියන් මවන දෙයින් යැපෙන පිරිස බවට පත් වෙනවා. රහතන් වහන්සේ කියලා කියන්නේ පිළිමි පුරාණේ වළඳන උතුමෝ. ඒ කියන්නේ පින්වතුනි උන්වහන්සේලා අලුතෙන් හදන්නේ කීනං පුරාණං නවං නත්ති සම්භවං හේතුව විරත්ත චිත්ත ආයිතිකේ භවස්මින්. අන රහතන් වහන්සේගේ ස්වභාවය. එහෙම තමයි පින්වතුනි ඉස්සර හිටියේ. නමුත් මොකද උනේ පින්වතුනි? අර ලෝකය ගැන දැනගන්න තියෙන ආසාවට. ඒ කියන්නේ ලෝකයක් හදන්න තියෙන ආසාවට. ආන්ගේ දැනුම ගන්න එපා. ඕක තමයි පොතේ තියෙන්නේ. සුද්ධ බයිබලයේ තියෙන ඔන්න ඔය කියන කාරණාව. ඒ නිසා ලෝකයක් හදන්න ඕමන තියෙන ඕමනාවට ලෝකයක් හදන හැටි දැනගන්න ඕන නිසා අන්න අර තහනම් ගහෙන් ඇපල් ගෙඩියක් අරගෙන කෑවා. ඒ කාපු ගමන් පින්වතුනි ඒ ගාව දෘෂ්ටි එන්න පටන් ගත්තා. කරපු පළවෙනි කාරණාව කියලා කියනවා ආදම් සහ ඒවා ඒ අයගේ පෞද්ගලික ස්ථාන වහගත් එක. ඒ කියන්නේ ලැජ්ජාව කියන එක හිතට ආවා. එතනින් එහාට තමයි පින්නේ ඒවට සිද්ධ වුණේ. ඒවා කියලා කියන්නේ කාන්තාවය එතන හිටපු එයාගේ යම් යම් ප්‍රදේශ ශරීරේ වහගන්න. ආදම්ටත් සිද්ධ වුණේ පින්තුනේ එයාගේ ඇඟේ යම් යම් තැන් වහගන්න. මොකද එතුවක් කාලයක් පින්තුනේ ලැජ්ජාව කියලා එකක් හිතේ තිබ්බේ නැහැ. ලැජ්ජාව හරිනම් තියෙනවනේ මොනකටද? පාපයට. මිසක් ඇඟේ තියෙන කෑල්ල කර නෙමෙයිනේ පින්තුනේ. ඔබේ ඇඟේ කොයි කෑල්ලද පාපේ තියෙන්නේ? ඔබේ ඇඟේ කොයි කැලේද පාපේ තියෙන්නේ? බෙල්ලෙන් උඩද බෙල්ලෙන් යටද? බඩෙන් උඩද බඩෙන් යටද? කොයි කැලේද පාපේ තියෙන්නේ? එහෙනම් වහගන්න කැලලක් තියෙනවද ඔබේ ඇඟේ? නැහැ. වහගන්න ඕන කොයි කොටසද? කොයි කොටසද? පාපේ පිඟුදලි වහගන්න ඕන. අවිද්‍යාව තෘෂ්ණාව වහගන්න ඕන. ඊර්ෂ්‍යාව ක්‍රෝධය ඔන්න ඕවයි වහගන්න ඕන. ඔය ටික තමයි පිඟුතුනේ කරන්න තිබුණේ. ඒ ටික තමයි කරගෙන තිබුණේ. ඒ නිසා තරහ මරහ කියන දේවල් පින්තුනේ මේ මිනිස්සුන්ගේ හිතවල තිබ්බේ නැහැ. අර තහනම් ගහේ ගෙඩිය කනකම්. කෑවත් හරි පින්තුනේ කයක් ලොවන වැඩපිළිවෙලක් කරන්න පටන් ගත්තා. ඒ කියන්නේ මොකද උනේ පින්තුනේ විපාකෙන් යැපි යැපි හිටපු පිරිස දැන් කර්ම හද
කර්ම කර කර විපාක හදන්න පටන් ගත්තා. ඒ කියන්නේ නැවතත් කියනවා සරලව මං චුට්ටට කලින් ඔබට කිව්ව කාරණාව. සතුටෙන් හිටපු පිරිස මොකක් හදන්න පටන් ගත්තද? සතුට හදන්න පටන් ගත්තා. සතුට හදන්න පටන් ගත්තට පින්වතුනි හැදුනේ මොකක්ද? දුක. ඉතින් බයිබලයේ තියෙනවා පින්වතුනි එතනින් පස්සේ දෙවියන් වහන්සේ ආදම් සහ ඒවව පැන්නෙව්වා කියලා පාරාදීසෙ. ආයේ කවදාකවත් මේ හතර දිග්භාගේ පස් පා ගන්න නෑ විදිහට කමක් නැහැ කියලා. ඒ දෙන්නගෙන් පැවතිගෙන ඉන්න පිරිස කියලා කියනවා මේ අපි හැමෝම. ඒ නිසා තමයි පින්වතුනි කතෝලික ආගමේ දරුවෙක් ඉපදුනාට පස්සේ එයාව බෞතිස්ම කරන්නේ. අර මුලින්ම සිද්ධ වෙච්ච පාපේ තියෙන දෙවියන් වහන්සේට විරුද්ධ වෙලා ආන්නේ පාපෙන් මිදවීමේ වැඩපිළිවෙලක් විදිහට පින්වතුනි ඒකට කියනවා ඔරිජිනල් සින් කියලා. මුලින්ම සිද්ධ වෙච්ච පාපේ ආන්නේ පාපයෙන් මිදවීම පිණිස තමයි පින්වතුනි බයිබලයේ මේ කතෝලික ආගමට දරුවෙක් ඉපදුනාට පස්සේ ඒ දරුවව බැප්ටයිස් කරන්නේ. භාග්‍යතුන් වහන්සේත් ඔබ බැප්ටයිස් කරනවා. ඔබ තුල දහම් ගුරුවරයා ඉපදිච්ච දවසට ඔබ දහසක් නයින් ප්‍රතිමන්විත සෝතාපන්න ඵල පිහිටපු දවසට ඒ කියන්නේ පින්වතුනි ඇත්තටම මේ ලෝකයේ දැකිය යුතු ඔබ දකින්න පටන් ගත්ත දවසට ඒ කියන්නේ ඔබ කොහොමත් සතුටින් තමයි ඉන්නේ. සතුට කියලා කියන්නේ ඔබ හිතින් හදන්න ඕන එකක් නෙවෙයි. ඔබ තේරුම් ගත්ත දවසට පින්වතුනි ආයතනින් එහාට ඔබ අර ඔරිජිනල් සින් එකෙන් අර එදා වෙච්ච පාපෙන් ඔබ ගැලවෙනවා. ඔය එදා වෙච්ච පාපේ තමයි පිටින් ওই හිත් පරම්පරාවේ ආපස්සට ගිහලා බැලුවොත් එක දවසක් තියෙනවා. පින්වතුනි ওই හිත් පරම්පරාවේ එක්තරා හිතක් මේ කය ලෝවන වැඩපිළිවෙල හරී සාරයි කියලා හිතාගත්ත. එහෙම නැත්නම් ලෝකය කියලා කියන්නේ හරී වටන දෙයක් කියලා හිතාගත්ත. තවත් සරලව කිව්වොත් සතුට කියලා කියන්නේ ඔබ හදා භුක්ති විඳින්න ඕන එකක් කියලා හිතාගත්ත දවස. අන්න එදා තමයි කර්ම කරන්න පටන් ගත්තේ. කර්මය කියලා කියන්නේ පින්වතුනි දුක හදන වැඩපිළිවෙලට. ඔබ දැන් ඒක කරන්න උත්සාහ කරන නිසායි පින්වතුනි ශබ්දයක් ඇහුනට ඔබට සතුටින් ඉන්න බැරි. මොකද ශබ්දය තුල තියෙනවා නිවන. ශබ්දය තුල තියෙනවා පින්වතුනි නිවන. ආන්ගේ නිවන ඔබට දැක ගන්න බැරි කම නිසා ඒ ශබ්ද එන වෙලාවෙත් පින්වතුනි ඔබ උත්සාහ කරනවා සතුට හදන්න. ආන්ගේ සතුට හදන්න යනකොට අර ශබ්දයේ තියෙන රූපය ඔබ රූප උපාදානය බවට පත් කර ගන්නවා. ශබ්දයක් ඇහෙන වෙලාවට පින්වතුනි ඔබේ හිතේ හටගන්න වේදනාව මක් කරන්න හදනවා? උපාදාන කරන්න හදනවා. සංඥාව උපාදාන කරන්න හදනවා. සංඛාරයේ විඥානේ උපාදාන කරන්න හදනවා. ඕන්න උපාදාන කරන්න හදන වැඩ පිළිවෙල නිසා පින්වතුනි ඔබට පංචස්කන්ධය පංච උපාදානස්කන්ධය බවට පත් වෙන ඔබේ හිත තුල. ඒ කියන්නේ පංචස්කන්ධය මෙහෙම තිරණ පිටින් පංච උපාදානස්කන්ධය කියලා කියන්නේ මේක අයින් වෙලා තව එකක් එනවා නෙමෙයි. මේ තියෙනක උඩින් පින්වතුනි ඔබ දාගන්නවා ඔබ එක ස්තරයක්. නිකන් සිවියක් වගේ එකක් පිටින් ඕක උඩින් දාගන්නවා. නිකන් ගෝණිය කෙලුවා වගේ. මේ තියෙනක උඩින් පිටින් ඔබ ඕක දාගන්නේ. ඒක ගැලවුවා නම් දැන් ඔබට ඉතුරු වෙන්නේ මොකද්ද? පංචස්කන්ධය. ඔන්න ඔය කියන වැඩ පිළිවෙල තමයි පිටින් ඔබට නිවන කියලා කරන්න තියෙන්නේ. දැන් ඔබට පිටින්නේ ත්‍රිපිටකිනුත් නිවන් දකින්න හැටි පෙන්නවා. බයිබලෙනුත් නිවන් දකින්න හැටි පෙන්නවා. හැබැයි ඒ දකින්න ඕන කෝණයෙන් දකින්න ඕනේ. නැත්තම් බයිබලයේ තියෙන සම්පූර්ණ වෙන කතාවක්. ළඟින්වත් යන්නේ නැහැ ත්‍රිපිටකයට. ඒවම් මේ සුතං ඒකං සමයං භගවා සාවත්‍යං කියලා පින්දනේ පටන් ගන්න මේකේ යාර්ගය තියෙනවා මේ පාරාදීසියක් තිබ්බල දෙවියන් වහන්සේ මිනිසෙකුගේ ගැහණියකුගේ මේ ලෝකෙට මැව්වලු. ඒ දෙන්න ජීවත් වෙච්ච කතන්දරෙන් තමයි ඒක පටන් ගන්න. ඒකයි මේක කිසිම සම්බන්ධයක් නැහැ වගේ. ඒකන කියන්නේ පින්න කියන්නා කෙසේ කිව්වත් ආන්නා සිහිබුද්ධියෙන් අහන්න ඕනේ කියලා. ඒ නිසා ඔබ ගාව සිහිබුද්ධිය තියෙනවා නම් කවුරු කොහොම කිව්වත් පින්වතුනි ඔබට තේරෙන්නේ ඒක තුල සත්‍යය. අන්නේ සත්‍ය දකින්න පුළුවන් හැකියාවෙන් සන්නද්ධ වීම තමයි පින්වතුනි ඔබ තුල ප්‍රඥාව පහළ වෙනවා කියලා කියන්නේ. ඒ නිසා තමයි පින්වතුනි සෝතාපන්න ඵලයලාභී උත්තමයෙක්ට කියලා කියන්නේ දහසක් නායින් ප්‍රතිමණ්ඩිතයි කියලා. කොයි දේ දුන්නත් පින්වතුනි ඒ උතුමන්න් වහන්සේලාට දකින්නෙම ඒක තුල තියෙන නිවන. මොකද මේ ලෝකේ නිවන නැති දෙයක් නැහැ. තියෙනවා නම් තියෙන ඔබේ හිත ඇතුලේ විතරයි.